කාන්තාවක් විදිහට නිවසට වෙලා ඉන්නවට වඩා ගොඩාක් සුදුසු වෙන්නේ මොනවා හරි ස්වයං රැකියාවක් කරන එක. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් ගෙදර මහන මැෂින් එකක් තියෙනවා නම් මෙන්න මේ දේවල් පටන් ගන්න. අතේ තියෙන සුළු මුදලකින් මේක ඔයාලට පටන් ගන්නත් පුළුවන්. ඒක තමයි තියෙන විශේෂත්වය. ඒ වගේම තමයි ලොකු මුදලකට මේක අලෙවි කරන්නත් පුළුවන්. 2026 වසර වෙනකොට බ්‍රා එකක් අලෙවි වෙන්නේ රුපියල් 700කට 800කට වගේ මුදලකට. සුළු මුදලකින් බ්‍රා එකක් මහන්න පුළුවන් නිසා ඔයාලට ලොකු ලාභයක් අත් වෙනවා. ඔයාලට අදම පුළුවන් මෙන්න මේ ස්වයං රැකියාව පටන් ගන්න. ඒ මොකද මේක ව්‍යාපාරයක් දක්වා ව්‍යාප්ත කරන්න පුළුවන් වගේම ඔයාලගේ ජීවිතේ නොසිතූ පැත්තකට දියුණුවක් ළඟා කරගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. බ්‍රා පටි, ඒ වගේම තමයි බ්‍රා හක් එක, බකල් එක මේ සෑම දෙයක්ම ඔයාලට පුළුවන් ඉතාමත් අඩු මුදලට මගෙන් ලබා ගන්න. ඒ වගේම තමයි බ්ලොක් එක දුන්නට පස්සේ ඒ අයට සම්පූර්ණයෙන්ම බ්‍රා එක මහගන්න විදිහ වීඩියෝ ලබා දෙනවා. අද වෙනකොටත් මේක ව්‍යාපාරයක් වශයෙන් කරගෙන යන අය ඉන්නවා මගෙන් අමුද්‍රව්‍ය ලබාගෙන, ඒ වගේම මුලදි පතරොම් ලබාගෙන. මේ සඳහා ඔයාලටත් යොමු වෙන්න පුළුවන්. ඉතින් ඕනේ නම් WhatsApp message එකක් යොමු කරලා ඔයාලට පුළුවන් මේ දේවල් අඩු මුදලකට ලබා ගන්න. තොග වශයෙන් මේ සියලුම පටි වර්ග, බකල් වර්ග, ඒ සියලුම දේ ලබා ගන්න පුළුවන්. ඕනෑම කලර් එකකින් වගේම ඕනෑම සයිස් එකකින් මේ දේවල් ගන්න පුළුවන්. අවශ්‍ය රෙදි වර්ග පවා තොග මිලට ලබා ගන්නත් ඔයාලට මේ වෙලාවේදී අවස්ථාව තියෙනවා. අවශ්‍ය අය ඉන්නවා නම් WhatsApp message එකක් යොමු කරලා ඔන්න මාත් එක්ක කතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි WhatsApp හරහා ඇමතුමකින් සම්බන්ධ වෙන්නත් පුළුවන්.